මේ ආණ්ඩුවාද අනුගමන කරමින් ඉන්නවා. ඒක නිසා තමයි අපි රටක් හැටියට අපි කියන්නේ මේ වහා ආණ්ඩුවට අපි බල කරනවා. තෙල් මිල අඩු කරන්න ඕන. එදා තෙල් මිල අඩු වෙච්ච වෙලාවේ ජනතාවගෙන් අය කරගත්ත සහනය ජනතාවට දෙන්න ඕන. ඒ වගේම මේ ක්‍රියාවලිය තුලේ ආණ්ඩුව සතුටු කරන්න හදනවා නම් IOC සමාගම න්‍යායතන ඒ සතුටු කිරීමේ ක්‍රියාවලිය නතර කරලා ජනතාවට සහන දීමේ වැඩපිළිවෙලක් ආරම්භ කරන්න ඕන. දැන් විශේෂයෙන්ම මේ තෙල් මිලේ පීඩාව මේ රටේ ජනතාවගේ කරමත පටවන්නේ නැතුව ඒකට සහන ලබා දීම සඳහා වහාම ආණ්ඩුව තෙල් මිල අඩු කරන ක්‍රියාමාර්ග ගත යුතුයි කියන එක අපි ඊටාම වගකීමෙන් අවධාරණය කරමු.